අපේ බුදුරජාණන් වහන්සේ සසර සැබෑ ස්වභාවය අපට කියලා දෙන්න තමයි පින්නතුනි දීපංකර භාග්‍යවතුන් වහන්සේ ළඟින් තමන් වහන්සේට බණපද දෙකක් අහලා ලබා ගන්න තිබිච්ච නිවන අත්හැරලා දැම්මේ. ලෝක සත්වයාට පිහිට වෙන්න. මොකද එහෙම ලෝක සත්වයා සසරින් එතෙර කරවන්න ලෝතුරා බුද්ධත්වයේ ලබන්න තරම් මහා වීරියක් තියෙන සත්පුරුෂයෝ ලෝකෙ හුඟක් අඩුයි. මොකද බුද්ධත්වයේ ලබනවා කියන එක ඒ තරම්ම අපහසුයි. බුදුවරු ලෝකේ පරම දුර්ලභයි. සමහර වෙලාවට බුද්ධ ශූන්‍ය කල්ප අසංඛ්‍ය ගණන් ගෙවෙනවා. බුදුවරු නෑ. මේ මහා භද්‍ර කල්පයේ බුදුරජාණන් වහන්සේලා පස් නමක් පහළ වෙනවා. අනාගතේ මෛත්‍රී සම්මා සම්බුදුරජාණන් වහන්සේ පහළ වීමට නියමිතයි. නමුත් ධර්මයේ හැටියට මෛත්‍රී භාග්‍යවතුන් වහන්සේගෙන් පස්සේ නැවත මහා කල්ප අසංඛේයයක් බුද්ධ ශූන්‍යයි කියලා සඳහන් කරනවා. පින්නතුනි, මහා කල්ප අසංඛේයයක් කියන එක අපිට තේරෙන්නේවත් නෑ. ඒසා දීර්ඝ සසරක ඉමක් කොමක් දන්නේ නැතුව, පින පව දන්නේ නැතුව, කුසල් අකුසල් දන්නේ නැතුව ඔය කාලේ උප්පත්තිය ලබන්න ලැබුණු සතර අපායම නිජ බිම බවට පත් වෙනවා. එතකොට මෙච්චර කල්ප ගාණක් අසංඛ්‍ය ගණන් කල්ප බුදුවරු නැත්තේ ඇයි? පාරමිතා සම්පූර්ණ කරපු උත්තමයෝ නැති නිසා. බුදු බව ප්‍රාර්ථනා කරන සත්පුරුෂයෝ අඩු නිසා. ඒ කියන්නේ බුද්ධෝත්පාදයක් නැත්තම් බුද්ධත්වයේ ලබනවා කියන එක ඒ තරම්ම අමාරු වැඩක්. ඒ සඳහා කරුණු ධර්මයේ බොහෝම පැහැදිලි කරලා තියෙනවා. සියලු පාරමිතා සම්පූර්ණ කරලා ඉවර වුණාම සමහර බෝසතාණන් වහන්සේ නමක් මහා කල්ප අසංඛ්‍ය 4 ලක්ෂ එකක්